හොඳයි. ඔන්න ගොඩ දවසකින් අද අරගෙන ඇවිල්ලා තියෙනවා ස්ක්‍රේච් වීඩියෝ එකක්. එතකොට අද මම මේ ස්ක්‍රේච් වීඩියෝ එකකින් නැත්නම් මේ අද මං කියලා දෙන්න යන්නේ මේ ස්ප්‍රයිට් කෙනෙක් නැත්නම් මෙන්න මේ තියෙන කැරක්ටර් ඇනිමේෂන් කරන්නේ කොහොමද කියන එක. ඒ කියන්නේ දැන් මේ වෙනකොට ඔයාලා දැකලා ඇති සමහර විට මේ ස්ක්‍රේච් වල තියෙන කැරක්ටර්ස් නේද? ඒවා ඇනිමේට් වෙනවා. ඒ කියන්නේ සමහර කුරුල්ලෙක් අපි ගත්ත කුරුල්ලෙක් ගත්තොත් කුරුල්ලා පියාඹනවා. ඒ වගේ දෙයක්. එතකොට දැන් අද අපි මේ වීඩියෝ එකකින් කරන්න යන්නේ කොහොමද මේ වගේ ඇනිමේෂන් එකක් හදාගන්නේ කියන එක. හරි. දැනටමත් ඔයාලා දන්නවා අපේ කලින් වීඩියෝ එක බැලුවා නම් කලින් වීඩියෝ බැලුවා නම් කොහොමද අපි මේකට ස්ප්‍රයිට් කෙනෙක් අපිට ඕන කැරක්ටර් එකක් මේකට දාගන්නේ ඒ දේවල්. හරි. ඒකෙන් හින්දා මම අද වැඩේට එහෙම නැත්නම් ඇනිමේෂන් එක හදන්න මම දැන් ස්ප්‍රයිට් කෙනෙක් තෝරගන්න යන්නේ. හරි. දැන් මේ විදිහට තියෙනවනේ. දැන් මම මේකෙන් හරි මම මේ බෙන් එහෙම නැත්නම් මෙන්න මේ ළමයාට දැන් මම මෙතන මවුස් එක අරන් ගියාට පස්සේ දැන් බලන්න මම මෙතන මවුස් එක අරන් ගියාට පස්සේ දැන් මේ කැරක්ටර් එක එහෙම නැත්නම් මෙන්න මේ බෙන් කියන චරිතේ පොඩි ඇනිමේෂන් එකක් අපිට පේනවා නේද? දැන් මේ මෙයා බෝල් එකට පයින් ගහනවා හරි මොකට හරි පයින් ගහනවා වගේ එකක් මෙතන අපිට පේනවා. හැබැයි මේක අපි දැන් දාගත්තම මෙන්න මේ විදිහට අපි මේකට දාගත්තට පස්සේ අපි මේක ඉම්පෝර්ට් කරගත්තට පස්සේ දැන් අපිට මෙතන ඇනිමේෂන් එකක් පේන්නේ නැහැ. දැන් අද අපි බලන්න යන්නේ කොහොමද එතකොට අර පෙන්නුවා වගේ මේක ඇනිමේෂන් කරගන්නේ කියන එක. හරි. ඔන්න එතකොට දැන් මේ වෙනකොට දන්න ඔයාලා when අර ක්ලික් ඒ කියන්නේ when flag ක්ලික් ඒ කියන්නේ මෙන්න මෙතන මේ අපේ control වල තියෙන control මේ event වල තියෙන මෙන්න මේක ගැන හොඳටම දන්නවා මේ වෙනකොට. මොකද අපි දැනට වීඩියෝ දෙකක් තුනක් විතර කතා කරා. එතකොට ඒකේ මේක අපි කතා කරා කොහොමද නේද? හරි. එතකොට ඔන්න දැන් මම මේ ගැන වැඩි ඒකින්ද කියන්න යන්නේ නැහැ. හරි. සරලවම කිව්වොත් මේක කියන්නේ when මේ කොඩියක් තියෙනවා ක්ලික්. ඒ කියන්නේ when flag click. ඒ කියන්නේ මේ කොඩිය ක්ලික් කරාට පස්සේ තමයි දැන් මෙතනින් පල්ලෙහාට අපි මේ කරන දේවල් ටික වෙනස් වෙන්නේ. එහෙම නැත්නම් ඒක ක්‍රියාත්මක වෙන්නේ. දැන් සරලම කිව්වොත් මෙන්න මේ කැරක්ටර් එහෙම නැත්නම් මෙන්න මේ බෙන් කියන චරිතේ අර දැන් අපි ඉස්සෙල්ලා දැක්කනේ මෙයා බෝල් එකට පයින් ගහනවා වගේ දෙයක් කරනවා නේද? හරි. එතකොට මෙයා මේ දේ කරන එක අපි ඇත්තටම මේක ප්‍රෝග්‍රෑම් එකක් විදිහට මෙයාට උපදෙස් දෙන්න ඕනේ. එහෙම හිතාගන්නකෝ. අපි මේක ප්‍රෝග්‍රෑම් එකක් විදිහට මේක හදන්න ඕනේ. හරි. අපි බලමු මේක කොහොමද කරන්න කියලා. ඉස්සෙල්ලම අපි යන්න නිකමට බලන්න මෙන්න මෙතන තියෙනවා දැන් අපිනේ දැන් මේ කෝඩ් කියන ඒරියා එකේ නේද? මෙතන මේ ටැබ් වලින් කෝඩ් කියන එකේ තමයි අපි දැනට ඉන්නේ. ඊට හැපැත්තේ තියෙනවා කොස්ටියුම්ස් කියලා. මම දැන් කොස්ටියුම් කියන එක ක්ලික් කරනවා. හරි. බලන්න කොස්ටියුම් කියන එක ක්ලික් කරාට පස්සේ දැන් මෙතන තියෙනවා අපි මෙතන ඉම්පෝර්ට් කරගෙන එහෙම නැත්නම් අපි මෙතන දාගෙන තියෙන ස්ප්‍රයිට් එහෙම නැත්නම් මේ ළමයා මෙතන පෙන්නනවා. අපි ඒකේ නම තිබ්බේ බෙන් කියලා නේද? හරි. දැන් බලන්න මෙතන තියෙනවා බෙන්ගේ විවිධ විදිහේ පින්තූර කීපයක්. ඒ කියන්නේ බෙන් මේ විදිහට ඉන්නවා. ඔන්න දැන් කකුල උස්සලා, ඔන්න දැන් අත් දෙක දිගහැරලා, ඔන්න දැන් අත් දෙක ඉන්නට තියාගෙන. ඔය වගේ මෙතන රූප බෙන්ම හතර විදිහකට එහෙම නැත්නම් හතර කියන්නේ ආකාර හතරකට ඉන්න රූප තියෙනවා. දැන් ඔයාලා සමහරලාට දන්නවා ඇති. දැන් ඔයාලා දන්නවා මේ වෙනකොට මේ කාටුන් නිර්මාණය වෙන්නේ මේ කාටුන් වල අපි බලන කාටුන් වලත් ගොඩක් වෙලාවට තිබ්බේ මෙන්න මේ වගේ දෙයක් සිද්ධ වෙන්නේ නේද? එහෙම නැත්නම් අර මොකක් හරි අපි අඳින චිත්‍රයක් ඒක මූව් වෙන එහෙම නැත්නම් ඒකේ දෙන ක්‍රියාවලිය ඒක මොකද්ද වෙන්නේ කියන එක අර චිත්‍රෙන් චිත්‍රයට අඳිනවා නේද? ඊට පස්සේ තමයි ඒක පෙන්වුම් කරන්නේ. හරි. දැන් මෙන්න මෙතනත් ඒ විදිහට තියෙනවා. දැන් මම මේකට සරල උදාහරණයක් කියන්නම්. දැන් ඔයාලට අත් දෙකින් මෙති සමහරට ෆෝන් එකෙන් ෆොටෝ එකක් ගහලා ෆොටෝ කීපයක් එක දිගට ගහනකොට කාගේ හරි මොකක් හරි දෙයක් කර කර ඉන්නකොට ඒ දේ ෆොටෝස් ඉක්මනට බලන යනකොට ඒක නිකන් අපිට පේන්නේ නිකන් මේ වීඩියෝ එකක් වගේ නේද? ඒ දේ මොකක් හරි දෙයක් කරනවා වගේ පේන්නේ. කියන්නේ අත උස්සන එක අපි ෆොටෝ ගෙවුවොත් මේක ළඟ ඒ දේ අපිට පේන්නේ ඇත්තට මෙයා අත උස්සනවා වගේ. ඒ කියන්නේ අත උස්සන එක අපි වීඩියෝ කරා වගේ හරියට. ඒ වගේ දෙයක් තමයි සරලවම මෙතෙන්දී අපි මේක ඇනිමේෂන් කරනවා කියලා මේකෙදි වෙන්නේ. හරි දැනට බලාගන්න මෙන්න මෙහෙම දෙයක්. මෙන්න මේ මෙයාගේ තියෙන ඒ කියන්නේ මෙයා ඉන්නවා ආකාර හතරකට මේ ආකාර හතර නම් කරලා තියෙනවා. මෙතන තියෙනවා Ben A, Ben B, Ben C, Ben D කියලා. එන්න මේ විදිහට තියෙනවා. හරි. දැනට ඕක මතක තියාගන්න අපිට ඕක ඉස්සරහට ඕනේ වෙනවා. හරි. ඊට පස්සේ
මං මේ when flag කියන එක දාගත්තා. මේක දාගත්තට පස්සේ මම මෙතන දාගන්නවා loop එකක්. හරි මම මේක පැහැදිලි කරන්නම්. මේක මම පැහැදිලි කරන්නම්. ඉස්සෙල්ලා මම මේක මෙතන දාගන්නම්. දාගෙන මම මේ ටික හදලා ඉවරනාට පස්සේ මම මේක පැහැදිලි කරන්නම් මොකද්ද ඇයි මම මේක දැම්මේ කියලා. හරි. ඊට පස්සේ දැන් අතන දැක්කනේ බෙන්ගේ මේ බෙන් ඉන්න ආකාර හතරක්. බෙන්ගේ රූප සරණ හතරක් තියෙනවා. එතකොට දැන් අපිට මේක ඇනිමේෂන් කරනවා කියලා කියන්නේ අපේ රූප හතර මාරු කරන එක. අපිට පෙන්නන විදිය මාරු කරන එක තමයි අපි කරන්න යන්නේ. හරි. දැන් මම යනවා මෙතෙන්න ගණ්ඩ බෙන්ගේ අර ඉන්න විදිහ වෙනස් කරන්න තමයි මම මේ දැන් යන්නේ. හරි. දැන් මම මෙතනින් ගන්නවා මෙන්න මේ looks කියන එකට ගියාට පස්සේ මේකේ තියෙනවා switch costume 2 කියලා. හරි. මම මේක ගන්නවා. මේක අරගෙන මම මෙන්න මේ forever කියන එක මැද්දට දාගන්නවා. හරි. මම මේක එකින් එකට පැහැදිලි කරන්නම්. හරි. ඔන්න දැන් මම මෙතන දාගත්තා switch costume to ben d කියලා දැන් මෙතන select කරලා තියෙන්නේ. හරි මම මේක මෙතනින් වෙනස් කරනවා මේ විදිහට. මේ ben d කියන උඩ ක්ලික් කරාට පස්සේ එනවා අර ben ඉන්න ආකාර හතරම මෙතන පෙන්නනවා. හරි. මම මෙතන දානවා ben a කියන. ඒ කියන්නේ මේ තියෙන්නේ ඉස්සෙල්ලාම පෙන්වන්න ඕනේ මෙන්න මේක. ඉස්සෙල්ලාම මෙන්න මේ විදිහට තමයි පෙන්වන්න ඕනේ. එහෙම. ඒ වගේ අදහසක්. දැනට එහෙම ඔලුවට ගන්නකො ඒ වගේ අදහසක් ඔලුවට ගන්න ඔයාලා. හරි. ඊට පස්සේ මම ඔන්න A පෙන්නුවට පස්සේ නැත්නම් ඒ විදිහට හිටියට පස්සේ ඊළඟට මම Ben වෙනස් කරනවා B කියන පොසිෂන් එකට. එහෙම නැත්නම් අර ඇඳලා තිබ්බ B කියන රූපය ආකාරයට. හරි. ඒක B කියන එකට පස්සේ මම D විදිහට ඉන්න කියනවා. ඊට පස්සේ මම ආයෙ මේක වෙන ඊට පස්සේ හරි D හතරෙන් තියෙන්නේ. B වලට පස්සේ C හරි C එතකොට ABCD මේ පිළිවෙල දැන් ඉන්නවා. හරි දැන් මේක අපි නිකන් රන් කරලා බලමු. දැන් මුකුත් වෙනසක් අපිට පේන්නේ නැහැ නේද? මුකුත් දැන් අපිට වෙනසක් පේන්නේ නැහැ. හරි ඕකට හේතුව කියන්න කලින් මම මෙන්න මෙහෙම දෙයක් කරලා ඉන්නම්. මේකට මම හේතුව කියන්න කලින්. හරි මම මෙතෙන්ට දාගන්නවා මේ control වලට ගිහිල්ලා මෙන්න මේ wait second දැන් මේක හුරු පුරුදු වෙති අපි අර කලින් ගේම් එකක් හැදුවානේ නේද? ඒ ගේම් එකේ අපි මේවා කතා කරමින්ද පොඩ්ඩක් හුරු පුරුදු වෙති ඔයාලට. හරි ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එකත් බලන්න. හරි ඔන්න එතකොට මම මෙතනින් මේ wait කියන එක අරගෙන මේ costume එක එහෙම නැත්නම් A කියන position එකට ආවට පස්සේ ඒ කියන්නේ A පෙන්නුවට පස්සේ B වලට යන්න කලින් මම තප්පරයක පොඩි බ්‍රේක් එකක් දෙනවා. ඒ කියන්නේ මෙයා තප්පරයක් මෙතන නවතින්න ඕනේ කියලා මම කියනවා. හරි. දැන් මේක නිකන් අපි කරලා බලමු. ඔන්න දැන් අර මෙයා වෙන එකක් එහෙම නැත්නම් A කියන එකේ B එකට මාරු වෙනවා පෙන්නන එනකොට එතනින් එහාට අපිට මුකුත් පෙන්වන්නේ නැහැ හරියට. හරි මම එතකොට අනිත් ඒවටත් දාන්න කොයි විදිහටම ඔන්න A එකට පස්සේ හරි B එකට පස්සෙත් දානවා. ඊට පස්සේ C එකට පස්සෙත් දානවා. D එකට පස්සෙත් දානවා. දැන් බලමු. අන්න බලන්න. දැන් අර මෙයාගේ ඇනිමේෂන් එක අපිට වෙනවා කියලා මෙතන පේනවා නේද? හැබැයි ටිකක් මේක ස්ලෝ මෝෂන් වගේ නේද? මේක ටිකක් හිමීට යනවා වගේ. හරි අපිට ඕන නම් මේක ටිකක් වේගෙන් කරන්න. හරි එහෙනම් මම කරන්නේ මම මෙතන සෙකන්ඩ්ස් එන්න තප්පර ගන්න මම මෙතන වෙනස් කරනවා. මම මෙතන දාන්න 0.2ක් තප්පර 0.2ක්. මෙතනත් දාන්නම් ඒ විදිහම. 0.2ක්. 0.2ක්. මෙතනත් දාන්න 0.2ක්. හරි. දැන් බලන්න. දැන් මොකද වෙන්නේ? අරක ටිකක් වේගෙන් සිද්ධ වෙනවා. හරි මං කිව්වනේ මං ඉස්සෙල්ලා කියලා දෙන්නම් කියලා මම මෙතන forever කියන එක දැම්මේයි කියලා නේද? හරි. මම මේ forever කියන එක දැම්මේ මෙන්න මේ හේතුව හින්දා. ඇත්තටම මේක loop එකක්. මේකත් ඔයාලට හුරු පුරුදුයි. අපි අර ගේම් එකේ කතා කරා මේවා ටිකක්. හරි. මම මේ පැහැදිලි කරන්න. හරි. දැන් මෙතෙන්දි මම මේ forever කියන loop එක නැත්නම් මේ forever කියන එක දැම්මේ දැන් මෙන්න මෙතෙන්දි ඔන්න A වලින් තප්පර 0.2ක් මෙතන ඉඳලා ඊට පස්සේ B වලට ගිහිල්ලා ආයෙත් ටිකක් ඉඳලා C වලට ගිහලා ওই විදිහට යනවනේ. හරි. මේක අපි forever කියන එක දුන්නේ නැත්නම් මෙතෙන්ට ආවට පස්සේ නවතිනවා. මෙතෙන්ට ආවට පස්සේ මෙතනින් එහාට මෙයා ඇනිමේෂන් වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඔන්න දැන් අර විදිහට මෙයාගේ දැන් ඇනිමේෂන් එක තියෙනවනේ. ඒකෝට දැන් මේ විදිහට බෝල්ට පයින් ගහලා හරි මේ විදිහට ඉනට අද්දක තියාගත්තට පස්සේ එතනින් එයා නවත්තනවා. දැන් මට මෙතන ඕනුනේ අර එයා එක දිගටම මේක කරනවා පෙන්වන්න හින්දා තමයි මෙතන මේ forever කියන loop එකක් දැම්මේ. මේ forever කියන එක අදහස් වෙන්නේ මේක අපි මේක on කරලා තියෙන තාක්කල් මෙයා මේක නැවත ක්‍රියාත්මක කර ඉන්නවා. හැබැයි අපි මෙන්න මෙතන මේ control වල තියෙන මේ repeat කියන එක යටතේ මෙන්න මේක අරගෙන මෙන්න මේ repeat කියන එක අරගෙන මෙතන අපිට අගයක් දෙන්න පුළුවන්.
මෙන්න මේ අගයක් වෙනස් කරලා අපි මෙතෙන්ද මේ forever කියන එක වෙනුවට මේක repeat කියන එක දාලා තිබ්බනම් අපි මෙතෙන්ද ඇතුළත් කරන ප්‍රමාණය විතරයි මෙයා මේක animate වෙන්නේ. ඒ කියන්නේ මේ පියවර දැන් මෙතන ඉඳලා ඔන්න එක සැරයක් එනවා. ඒක එකයි. ඊට පස්සේ අපි දැන් අපි හිතමුකෝ තුන් පාරක් දුන්නා කියලා. ඔන්න මෙතන ඉඳලා එකක් එනවා. ඊට පස්සේ ආයෙ තව එකක් යනවා. ඊට පස්සේ තව එකක් යනවා. ඊට පස්සේ ඉවරයි. තුන් පාරකින් වැඩේ ඉවර කරනවා. හරි මං හිතනවා ඔයාලට මේක පැහැදිලි වෙන්න ඇති කොහොමද මේක ඇනිමේෂන් කරගන්න කියන එක. හරි අපේ වේරියබල් ස්ක්‍රැච් වලින් කොහොමද මේ වේරියබල් එක හදාගන්නේ කියන එක නම් මං කතා කරා. ඒ වේරියබල් එක ගැන වීඩියෝ එක බලලා තිබුණා. පොඩි අදහසක් දැන් ඔයාලට එන්න පුළුවන්. මම මෙතන මේ හැමතැනටම මේ සෙකන්ඩ්ස් එහෙම නැත්නම් මෙතන මේ තප්පර ගාන මට වෙනස් කරන්න ඕන නම් මම මේ හැම එකක්ම වෙනස් කර කර ගියා නේද? හැබැයි ඔයාලා වේරියබල් කියන වීඩියෝ එක බලලා තිබ්බනම් ඔයාලට ඔලුවට එන්න ඕනේ දැන් ඔයාලට පුළුවන් මතක් කරලා හරි මෙතෙන් මේ වෙන වෙනස් කරන්න ඕනේ අපිට මෙයාගේ ස්පීඩ වෙනස් කරන්න ඕන මෙතෙන්ද වේරියබල් එකක් දාලා මේ වැඩේ කරගන්න පුළුවන් කියන එක. හරි මම ඔයාලට කියනවා පුළුවන් නම් පොඩ්ඩක් උත්සාහ කරලා බලන්න. මම මෙතන දැන් මං අතින් වෙනස් කරන්න 0.2 කියලා. හරි ඔයාලා පොඩ්ඩක් උත්සාහ කරලා බලන්න. මේකට වේරියබල් එකක් දාලා මේ වේරියබල් එක විතරක් වෙනස් වෙන නැත්නම් වේරියබල් එකේ තියෙන අගේ වෙනස් කරාම මේ තියෙන අවස්ථා හතරෙම හරි පහේම හරි ඒ තියෙන අවස්ථා හැම එකකම මේ තප්පර ගාන වෙනස් වෙන විදිහට. හරි. හොඳයි. එහෙනම් අපි ආයෙත් අලුත් ස්ක්‍රැච් වීඩියෝ එකෙන් හම්බ වෙනකන් සියලුම දෙනාට සුබ දවසක්.